මට තේරුණා මෙයා මාව ප්‍රශ්නෙට ඇදලා දාගන්න හදන්නේ කියලා. පෝස්ට් හදනකොට වීඩියෝ හදනකොට සෑහෙන ගැටුම් ආවා. එයාගේ ක්‍රමයට කරන්න ඕන. මෙහෙම හරිනේ, අරේම හරිනේ. එතකොට ජීවිතේට ඇසුරු කරලා නැති මිනිස්සෙක් ගැන පර්සනල් දේවල් එළියට අරගෙන මේක ලොකු වීරකමක් වගේ මෙතන ඇදගෙන දඟලන එක මට දකින්නකොට පේන්නේ චෝදනාවක් ආවොත් ඒ චෝදනාවට වැරදිකාරය වෙන්නේ කවුද? අපි නේද? ඒ වෙනුවෙන් කඩේ ගියපු සමහර අයටත් මේනකොට වැඩ වැරදිලා තියෙනවා. අපි අද බලමු යුරෝ 500 කතාවේ මගේ ප්‍රොෆිට් එක කීයද කියලා. මම කලින් වීඩියෝ එකෙත් කිව්වා ප්‍රොජෙක්ට් එක ඇතුලේ මේ වෙනකොට වීඩියෝස් 18ක් අපි එළියට දීලා තියෙනවා කියලා. ඊට අමතරව සෝෂල් මීඩියා මැනේජ්මන්ට් එක අපි කරලා තියෙනවා. ඊට අමතරව page setups, page optimization, Google business setup එක මේ කතාව ඇතුලේ මම දෙපාරක් client ගේ location එකට යනවා වීඩියෝස් ගන්න. මං ඉන්න නගරේ ඉඳන් බ්‍රේෂියා වලට traveling cost එක කොහොමද කියලා ඕගොල්ලෝ හිතා ගන්න. අපි එතනට ගියේ බස් එකේ නෙමෙයි. මෙතනදී ක්‍රියේටර්ස්ලා දෙන්නෙක් මාත් එක්ක යනවා. ඒ ගියේ මගේ සහෝදරයෝ වුණත්, මගේ යාළුවෙක් වුණත්, ඒ හැම කෙනෙක්ටම මේ ඉතාලියේ නිකන් වැඩ කරන්න විදිහක් නැහැ. ඒ හින්දා අනිවාර්යෙන් එතන ඒ හැම ක්‍රියේටර් කෙනෙක්ටම cost එකක් වෙනම ඇඩ් වෙනවා. සාමාන්‍ය අපි location visit එකට යන්න කලින් මම සහ මගේ team එක මේ content එක කොයි විදිහටද හදන්නේ, scripts මොන වගේ වෙන්න ඕනද, මේ brand එක අපි කොතනද position කරන්න ඕනේ, මේ හැම දෙයක්ම බලලා තමයි content plan එක හදාගන්නේ. මීට අමතරව මේ ගන්න වීඩියෝස් නිකන් ගන්න බෑ. අපි පාවිච්චි කරන equipments වලට වෙනම waste cost එකක් යනවා. ඒ වගේම GB 70ක 100ක විතර වීඩියෝස්, photos අපේ memory card වල පිරෙනවා. අපි visit කරලා record කරන මේ හැම raw file එකක්ම අපේ production team එකට දාලා edit කරන්න පටන් ගන්නවා. ඒ හැමදේම සිද්ධ වෙනකොට softwares, electricity bills, ඊට පස්සේ ඒකට දාන time effort එක, creativity එක, ඊට අමතරව එන corrections මේ හැමදේම එක්ක process වෙලා පුංචි කාලයක් අරගෙන projects ටික එළියට දාන්න ඕන. තව දෙයක් මතක් කරනවා. ඒ යුරෝ 500 ඇතුලේ යුරෝ 450යි අපේ social media management project එකට අපි අරගෙන තියෙන්නේ. ඒ 450ට අමතරව තව 50ක් විතර වෙනනේ. ඒ යුරෝ 50ට තමයි අපි menu card එක design කරේ. අන්තිමේ ඒකවත් මේ client බාරගත්තේ නැහැ. මට තේරිච්ච විදිහට මේක කඩාකප්පල් කරන්න, මේ business එක damage කරන්න, break කරන්නම තමයි මේ client ගේ mindset එකේ සමහරවල් තියෙන්නේ නැත්තේ. ඉතින් ඕගොල්ලන්ට නිකන් cost එක අදලා බලපුවාම සරලවම 450ක් අපි බලමු යුරෝ 450ක් කැල් කරලා 450 බෙදීම 18 එක වීඩියෝ එකකට යුරෝ 25ක් වගේ තමයි charge වෙලා තියෙන්නේ. සාමාන්‍යයෙන් අපේ product එකක් එළියට එන්න අවම වශයෙන් වැඩ කරත් යුරෝ 35ක් යනවා. එතකොට බලන්න මේ client අපි මේ projects දීලා තියෙන්නේ යුරෝ 25 ගන්න එක වීඩියෝ එක. ඇයි එහෙම කරන්නේ? තව මිනිස්සෙක්ගේ දුක, තව මිනිස්සෙක් වැටිලා ඉන්න එක තේරිච්ච නිසා. ලාභයක් තිබ්බත් නැතත් මේ ප්‍රොජෙක්ට් එක අරගෙන ඉන් හවුස් අපි වැඩ කරන්නේ මේ ඉතාලියේ හැම ව්‍යාපාරිකයෙක්ටම උදව් කිරීමේ උවමනාවක්, අවශ්‍යතාවයක් අපි තුල තියෙන නිසා අපි මේ ප්‍රොජෙක්ට් එක වෙනුවෙන් අන්ලිමිටඩ් වැඩ කරන හේතුව තමයි ඒක ඒ විදිහට නොකරොත් ඒක අපේ බ්‍රෑන්ඩ් එකට ඩැමේජ් එකක් වෙන හින්දා. එතකොට ඉන් හවුස් මේ විදිහට වැඩ කරලා ඉවර කරලා නැති ප්‍රොජෙක්ට් එකක දැනට ප්‍රොඩක්ට්ස් 18ක් එක්ක සෝෂල් මීඩියා පෝස්ට් දාලා තියෙනවා, ස්ටෝරීස් දීලා තියෙනවා. මේ හැම දෙයක්ම පිළිවෙලට අපි කරලා දීලා තියෙනවා. අදට ඒ පේජ් එක දෙයියනේ කියලා කොන්ද කෙලින් තියාගෙන දුවනවා. පෝස්ට් හදනකොට, වීඩියෝ හදනකොට සෑහෙන ගැටුම් ආවා. එයාගේ ක්‍රමයට කරන්න ඕන. මෙහෙම හරිනේ, අරේම හරිනේ. එතකොට මෙතනදී මම ඕගොල්ලන්ගෙන් ප්‍රශ්නයක් අහන්නම්. ඔයාට අසනීපයක් වෙලා ඔයා යනවා දොස්තර කෙනෙක් ගාවට. මේ අසනීපෙට සොලියුෂන් එකක්, ප්‍රතිකර්මයක් ගන්න. ඒ ගිය අවස්ථාවල ඔයාට තියෙන ලෙඩේ අසනීපේ ඔයා දොස්තරට කියනවා ඇරෙන්න. දොස්තර ඔයාට දෙන බෙහෙත් වර්ගේවත්, බෙහෙත් කී දවසක් බොන්න ඕනද කියන එකවත්, ඒ බෙහෙත් බොන්නේ මොන වෙලාවද කියන එකවත් ඔයා දොස්තරට කියනවාද? ඒ වගේ තමයි ශාස්ත්‍රීය ස්පෙෂලිස්ට් කෙනෙක් විදිහට අපි කෙනෙක් තෝරගෙන ඒ කෙනාට වැඩක් බාර දුන්නාම ඒ ප්‍රොජෙක්ට් එක ඇතුලේ ක්ලයන්ට් කෙනෙක්ට අත ගහන්න සුදුසු කොටසකුයි නැති කොටසකුයි කියලා දෙකක් තියෙනවා. ඉතින් මේ දෙක මොන ෆීල්ඩ් එකක සර්විස් එකක් ගන්න ඔයා ගියත් අනිවාර්යෙන් මතක තියාගන්න ඕන දෙයක්. ඉතින් මේ හැමදේම අවබෝධ කරගන්නේ නැතුව මාකටිං ඒජන්සි එකකට වැඩක් බාර දීලා Tamanට අවශ්‍ය විදිහට වැඩක් පුෂ් කරන එකත්, කස්ටමයිස් කරන එකත්, අනවශ්‍ය මට්ටමක් දක්වා යන එක, ක්ලයන්ට් කෙනෙක්ගෙන් වෙන එක ඒ ක්ලයන්ට්ගේ බිස්නස් එකට මොනතරම් අවදානමක්ද? එතකොට මේ ප්‍රොජෙක්ට් එක ඉවර වෙනකොට අපෙන් රිසල්ට් ඉල්ලනකොට ඕගොල්ලෝ අත ගහලා වෙනස් කරපු දේවල් වලට වග කියන්නේ කවුද? අපිම නේද? එතනදී චෝදනාවක් ආවොත් ඒ චෝදනාවට වැරදිකාරය වෙන්නේ කවුද? අපි නේද? මේකේ අසාධාරණේ ඇත්තටම සිද්ධ වෙන්නේ ක්ලයන්ට්. මොකද ඒ ක්ලයන්ට්ගේ බ්‍රෑන්ඩ් එකට තමයි මේ හැමදේම බලපාන්නේ. ඊට අමතරව මගේ මැනේජ්මන්ට් එකෙන් එයාට කතා කරලා තිබ්බා.
මොකද මම මැදිහත් වෙන්න ගියේ නෑ මේ කිසි දෙයකට. මට තේරුණා මේක මේ කතා කරලා විසඳ ගන්න පුළුවන් සිටුේෂන් එක නෑ. මම දෙපාරක් විතර try කරා කතා කරලා විසඳ ගන්න. ඒ හැම තැනකම නූල් බෝලයක් වගේ මේ conversation එක දික්ුණා. එතනදී මට තේරුණා මෙයා මාව ප්‍රශ්නෙට ඇදලා දාගන්න හදන්නේ කියලා. එතනදී මම නිහඬ වුණා. එක්තරා තැනක අපේ ටීම් එකට ලොකු ප්‍රෙෂර් එකක් එනවා. මේ ප්‍රෙෂර් එකත් එක්ක ටීම් එකේ කට්ටිය ඩිස්කස් කරලා අපි මේ වෙනකන් දීලා තියෙන ප්‍රොඩක්ට්ස් වලට සහ සර්විස් වලට කොස්ට් එක වෙනම හදලා රිපෝට් එකක් දෙන්නම් කියලා තියෙනකොටත් නෑ එහෙම නෙමෙයි, මේක මම මගේ විදිහට විසඳ ගන්නම්, සල්ලි දෙනවා නම් රිෆන්ඩ් කරනවා නම් ෆුල් පේමන්ට් එක මට ආපහු ඕනේ කියලා තියෙනවා. මේ අවස්ථාවල මට මඩ ගහන විදිය සම්බන්ධව මැසේජස් පවා ලියලා මගේ ටීම් එකේ මෙම්බර්ස්ලා සමහර අයට යවලා තියෙනවා. ඒ හැම සාක්ෂියක්ම මම අරගෙන තමයි අදාළ තැනට ගියේ. ඒ පළවෙනි පාර. දෙවෙනි වතාවේදී අපි තවත් උත්සාහ කරලා මේ ක්ලයන්ට් එක මේ ඩිස්කෂන් එක ඉස්සරහට අරගෙන ගිහිල්ලා සෝෂල් මීඩියා කියන්නේ මොන වගේ දෙයක්ද, ඊළඟට අපි යූස් කරන ටෙක්නික්ස් මොන වගේද, සරලව පැහැදිලි කරලා කියලා දුන්නා කිසිම ගුරු මුස්ටියක් නැතුව. හේතුව අපිට මේ වැඩේ කරගෙන යන්න අපේ ටෙක්නික්ස් මොන වගේද කියලා පැහැදිලි කරපුවාම එයාට අවබෝධයක් එයි කියලා හිතලා. නමුත් මේ හැමදේම තේරුම් අරගෙන හරි එම කරමු කියලා දවස් ගාණක් කියනකොට නැවතත් අපිත් එක්ක රණ්ඩුවට එනවා මේ දේවල් නතර කරන්න. මට ඕගොල්ලොත් එක්ක තවදුරටත් ඉස්සරහට වැඩ කරන්න කිසි ආසාවක් උවමනාවක් නැහැ. අන්න ඒ වගේ කොන්වර්සේෂන් එකකින් ආයෙත් මේ රිෆන්ඩ් එක ඉල්ලන වැඩේ පටන් ගත්තා. මේ ෆුල් රිෆන්ඩ් එක ඉල්ලන දෙවෙනි අවස්ථාව වෙනකොට මේ ක්ලයන්ට් අපේ ටෙක්නික්ස් ගොඩක් මගේ මැනේජ්මන්ට් එක අපේ ස්ට්‍රැටජිස් හරහා දැනගෙන තිබ්බා. ඒ මොකද සෝෂල් මීඩියා කියන්නේ මොන වගේ දෙයක්ද කියලා අපිට යාට පැහැදිලි කරන්න සිද්ධ වුණා. මේ බිස්නස් පේජ් එක අපි කරගෙන යන අතර මෙයාගේ ප්‍රයිවට් ප්‍රොෆයිල් එකේ මොනටයිසේෂන් ඔන් වෙලා තිබුණා. earnings වැඩි ඇවිල්ලා තිබ්බේ නැහැ. මෙතනදී ආර්ථික අපහසුතා මේ වගේ දේවල් ගොඩකුත් එක්ක මේ ක්ලයන්ට් හිටපු නිසා අපි උදව්වක් විදියට මොනටයිසේෂන් වලින් මුදලක් උපයන විදියට එයා අපෙන් ටෙක්නික්ස් අහන වෙලාවේ අපි මේ දේවල් වලට කන්සල්ට් කරා. ඉතින් මෙයාගේ රීච් එකත් පොඩ්ඩක් වැටලා තිබුණා. ඉතින් මේක හිටපු ඔඩියන්ස් එක ගොඩක් වෙලාවට කමෙන්ට් ලියනවා අඩුයි. සාමාන්‍ය පිරිමියා එමනේ ගොඩක් වෙලාවට. මේ අතර ඉතින් කමෙන්ට් සෙක්ෂන් එකෙන් මේ එන්ගේජ්මන්ට් එක වැඩි කරගන්න විදිය සම්බන්ධව මෙයාට පැහැදිලි අවබෝධයක් අපි හදලා දුන්නා. ඉතින් මේ මඩ ප්‍රහාරෙදි මේ මගේ ටෙක්නික්ස්ම යූස් කරලා තමයි ඒ හිටපු ඔඩියන්ස් එක කුලප්පු කර මේ ගමන හරක් රෑනක් වගේ අරගෙන මගේ පැත්තට ඇදුනේ. මෙතනදී අනිවාර්යෙන් මතක් කරන්න දෙයක් තියෙනවා. අගක් මුලක් දන්නේ නැති ලණු වල එල්ලෙන්න එපා. ඒ ලණු වලින් අදින්න යන්න එපා. මම එහෙම කියන එකට හේතුව තමයි මේ දන්නේ නැති ලණු ඔයා ඇදගෙන යනකොට කොයි වෙලේ හරි මේ ලණු අනිත් අතට කැරකිලා ඔයාගේම වටේ තෙන්න පුළුවන්. ඒ නිසා අගක් මුලක් දන්නේ නැති ඒවා වලට උඩ පැන කමෙන්ට් ගහපු ඒ වෙනුවෙන් කඩේ ගියපු සමහර අයටත් මේනකොට වැඩ වැරදිලා තියෙනවා. ඒ වගේම මිනිස්සෙක් ඇත්තටම සාධාරණ නම් ඒ මිනිස්සයාගේ හිත කතා කරනවා. එතනදී එක සෙට් එකක් එකතු වෙලා එක පවුලකට වට වෙවි ගහනකොට අනිත් මිනිස්සු ඈතින් ඉඳගෙන ඒක බලාගෙන ඉන්නකොට පවුලක් විදිහට මගේ නංගිට, මගේ මල්ලිට, මගේ අම්මට ආදරය කරන අයට මේ හැම කෙනෙක්ටම ඇති කරපු පීඩන එක්ක පවුලේ ලොකු පිරිමි දරුවා හැටියට මගේ සාධාරණත්වය හිතේ තියාගෙන මම කොච්චර හිතින් විලාප නගන්නේ නැද්ද? මේ දේවල් අනිවාර්යෙන් සබාදහමෙන් හම්බෙන්නේ නැද්ද? ඉතින් හිතට එකගව හෘද සාක්ෂියට එකගව සාධාරණයි වගේම මම නීතියේ ඉදිරියේ සාධාරණ විදියට මේ හැම දෙයක්ම ඉවර කරගත්තා. මේ යුරෝ 500 කතාවට අමතරව යුරෝ 300ක් රොමේනියාවෙන් ආපු කෙනෙක්ගෙන් රිෆියුජි දාන්න මං ගත්තා කියලත් අභූත චෝදනාවක් මේ අය කරලා තිබ්බා. රොමේනියාවෙන්, ජපානෙන්, ලංකාවෙන් හැමතැනම කෝල් එනවා කියලත් ප්‍රචාරය යවලා තිබ්බා. මේ හැම තැනකම මං ගැන ගොඩාක් වද වෙන අදටත් මම ඉස්සරහට යන එක බලාගෙන ඉන්න බැරි මාත් එක්ක ඉස්සර හිටපු පිරිසක් මැදිහත් වෙලා තිබ්බා. මං ඒවත් දන්නවා. මේක වෙස්ටර්න් තින්කින් රටක්. වෙස්ටර්න් විදියට හිතනකොට එයා කසාද බැඳලාද, ලිවින් ටුගෙදර්ද, ටෝක් කරනවද, ක්‍රෂ් එකද, එක්ස්ද මේ කිසි දෙයක් ලොකුවට තකන්නේ නැහැ. ලිවින් ටුගෙදර් කියන concept එක ගොඩක් කලාවට එන්නේ ඒ දෙන්නෙක් අඳුරගන්න යන කාලේ අරගෙන ඊට පස්සේ ගැලපෙනවා නම් විවාහය දක්වා
දක්වා යන්න. ඉතින් මේ වගේ සිස්ටම් එකක් මේ ඉතාලියේ ගොඩක් තියෙනවා. සමහරවිට 4 වෙනි 5 වෙනි ළමයා යනකනොත් ජෝඩුව කසාද වදින්නේ නැහැ. ඒ විදිහට යුරෝපේ මොළ හැදිලා තියෙනවා නම් Taman ජීවිතේට ඇසුරු කරලා නැති මිනිස්සෙක් ගැන පර්සනල් දේවල් එළියට අරගෙන මේක ලොකු වීරකමක් වගේ මෙතන ඇදගෙන දඟලන එක මට දකින්නකොට පේන්නේ ඕගොල්ලන්ගේ මෙතන දිනු වෙලා නැහැ කියන එක විතරයි. අන්තිමට මේ ප්‍රශ්න ඉවර වෙන්නේ ඉතාලි නීතිය ඉස්සරහට ගිහිල්ලා ඉතාලියේ රජයත් එක්ක. එතකොට ඉතාලියේ මිනිස්සු ලංකාවේ මිනිස්සු මෙන්න මේ වගේ දේවල් ඇති කර ගන්නවා කියලා දැනගන්නකොට අපිට උසාවියක පොලිසියක රෙද්දක් ඇඳගෙන යන්න පුළුවන්ද? මට මේ කතාවේ තව ගොඩාක් දේවල් එළියට දාන්න ගියොත් මේ වීඩියෝ එක එන්ඩ් කරන්න වෙන්නේ නැහැ. මෙතන මම ඕගොල්ලොත් එක්ක කතා කරා ගොඩාක් අදහස්, ගොඩාක් ප්‍රශ්න වෙන විදිය, වෙලා තියෙන විදිය, ඒකෙන් වෙන බලපෑම, මේ වගේ දේවල් ගොඩක්. ඇත්තටම මේවා සමාජයේ කතිකාවතට නගන්න ඕන දේවල්. ඉතින් ඔයාගෙත් අත්දැකීම් මොනවා හරි තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. එතකන් ඔයාට ජය.